Subscribe කරන්න. හරි. Hello guys, welcome to Rachel's Diaries. Hello guys, කොහොමද? ඔන්න කාලෙකට පස්සේ ව්ලොග් එකක් ගෙනාවා. මට ව්ලොග්ස් වගේ ගේන්න බැරි වුණා. ගොඩාක් ව්ලොග්ස් ගේන්න බැරි වුණා. ගොඩාක් ව්ලොග් එන්න තියෙනවා මම කරපු. මට ගේන්න බැරි වුණා. මට ඉස්කෝලේ වැඩ වගයක් තිබුණා. ටර්ම් බ්‍රේක් නේ. ඉස්කෝලේ වැඩ, එක්සෑම්ස් ඒ නිසා පොඩි පොඩි වැඩ වගයක් තිබුණා. ඒත් එක්කම මට අසනීප වුණා. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මගේ වොයිස් එක එහෙම ගොඩක් නැහැ. කමක් නෑ. ගොඩාක් ව්ලොග්ස් එන්න තියෙනවා. ඇත්තටම දාන්න හිටියේ ස්කූල් ව්ලොග් එකක් නේ. ව්ලොග්ස් ටිකක් මාරු වුණා. මේක මං ටිකක් කාලෙකට කලින් කරපු ව්ලොග් එකක්. මං හිතුවා මං ඉස්සෙල්ලා මේක ඔයාලත් එක්ක ෂෙයා කරගෙන ස්කූල් ව්ලොග්ස් ටික මං ඊට පස්සේ දානවා කියලා. ස්කූල් ව්ලොග්ස් මම ගොඩක් දාන්න තියන් ඉන්නවා. ඒ වගේම තව තව වෙන වෙන ව්ලොග්ස් උත් ගොඩක් එන්න තියෙනවා. කමක් නෑ මං මේක දානවා. මේ මගේ ඔස්ට්‍රේලියාවල ඉන්න මගේ කසින්. එයා ආවා මාව බලන්න. ඉතින් මම එයත් එක්ක යන ස්පෙන්ඩ් ඩේ එක තමයි මං. හරි, එහෙනම් මං ආරාධනා කරනවා ව්ලොග් එකේ අන්තිම වෙනකන් ඉන්න. තව ව්ලොග්ස් එන්න තියෙනවා. මම සබ්ස්ක්‍රයිබ් උත් කරන්න. හරි, මං ඔතන කියන්නේ මම නෝස් පියර්සිං එකක් කරා. ඒකේ මම නෝස් රින්ග් එක දාන්න ඕනකමක් තිබුණා. මම නෝස් රින්ග් එකක් දානවා. හැබැයි අර හෙම්බිරිස්සාව තියෙන අය දන්නවා ඇති නෝස් රින්ග් එකක් දැම්මහම තියෙන අමාරුව. ඒ කියන්නේ නෝස් රින්ග් එක දාන්න ඇත්තටම අමාරුයි. මගේ ගොඩක් මට හෙම්බිරිස්සාව තියෙන නිසා ඒක නිසා මට එදත් පොඩ්ඩක් අසනීපයි. මම ඒක නිසා නෝස් රින්ග් එක දාන්න නෑ කියලා හිතුවට මම දැම්මා. ඊට පස්සේ බලන්නකෝ මට වුණ වැඩේ. හරි. මම රෙඩි. නෝස් පියර්සිං එක මට අර දාගෙන එන්න. හරි. ටඩා. හරි. අපි දැන් යන් මේ ඒගොල්ලෝ තාම ආවේ නැහැ. ඒගොල්ලෝ කැබ් එකක් අරගෙන එන්නේ. Yeah. So let's go. එළියට යද්දිම මම ඕඩර් කරපු එකක් ආවා. මං එහෙම්ම ඒකත් පොඩ්ඩක් බලලා තමයි ගියේ. කොහොම මගේ නෝස් පියර්සිං එක? නෑ ඇත්තටම මං නෝස් පියර්සිං එක දැම්මා. එයාට මම හිතුවා මං ඒක දාන්න නැහැ කියලා. මොකද මට අමාරු නිසා. What do I say? Hi guys. Welcome to Rachel's YouTube channel. Yeah. Yeah. Where are we going? I think we're about to go to the shops. Yeah. And maybe do some shopping. Yep. Okay, then see you there, guys. Yeah, we'll Bye. see you at the shops. උදේට මුකුත් කාලා නැති නිසා උදේට පොඩ්ඩක් කන්න ආවා. හරි, ඔන්න අපි ආවා. අද ටිකක් සෙනඟ හිටියා. ඉතින් පොඩ්ඩක් විතර ක්‍රවුඩඩ් අද. ඉතින් අපි යන් ෂොප්ස් වල අපි මොනවද ගන්න කියලා බලන්න. ඇත්තටම අපි ගොඩ කාලෙකින් හම්බුන් නිසා බඩු ගොඩක් ගන්න හිතාගෙන ඉන්නවා. බලමු. ඔය ස්මිගල් කියන්නේ මං චූටි කාලේ ආසම ෂොප් එකක්. හරි, අපි මුලින්ම ආව ෂොප් එකේ මම පොඩ්ඩක් මේක ෆිට් ඔන් කරලා බැලුවා. ඉතින් එයාටත් ඇඳුමක් බැලුවා. ඉතින් පොඩ්ඩක් ෂොප්ස් වල ගියා, ඇවිද්දා. We're in JJ's. Yeah. Yeah, it's nice. කොහොමද ඔයාලා? කොහොමද ඔයාලට? කොහොමද ඔයාලට? Subscribe කරන්න. එයා ආසයි ඇත්තටම සිංහල කතා කරන එක. දැන් මට පොඩ්ඩක් පුරුදු කරා. හරි මං කිව්වා නම් අපි බඩු ටිකක් ගත්තා. මොකද අපි දෙන්නටම එක වගේ විදිහට ගත්තා. අපි ආයි තව ෂොප් එකකට යන්නයි මේ ලෑස්තිය. ඔයගොල්ලෝ නෝට් කරාද මේ බෑග් එක චේන්, මේ බෑග් වල චේන් දාලා ලොක් කරලා තියෙන්නේ මේ බෑග්. ඒවා අපිට එකපාර අරගෙන යන්න බෑ. ඒ කියන්නේ ඔය CK වගේ බෑග්ස් තමයි එහෙම තියෙන්නේ. ආයෙත් කන්න ආවා. මොකද ඇවිදිද්දි මාරම බඩගින්නක් එනවනේ. ඉවරයි, ෂොප් කරලා ඉවරයි. දැන් ඉතින් අපි ගෙදර යනකන් තමයි සිහි නැතුව ඇත්තටම ඉන්නේ. අපි බලමු. අපි යන අතරමඟදී වැස්සා. ඉතින් අපිට මහන්සි නිසා අපි එහෙම්ම නිදාගත්තා. ඊට පස්සේ අපි නැගිට්ටේ ආපහු අපේ මං ඔයගොල්ලන්ට කියන ග්‍රොසරි ෂොපින් ෂොප් එක. අන්න ඒ ෂොප් එකේදී අපිට බඩු වගයක් ගන්න තිබ්බ රෑට. ඉතින් කෙලින්ම ඒකේ තමයි අපි නැගිට්ටේ. ඊට පස්සේ අපිට ඕන බඩු ටික අරගෙන අපි ආයි ගෙදර ගියා. ඔතන මගේ මූණ නම් ගණන් ගන්න එපා. මං ගොඩාක් නින්දෙන් ඉන්නේ ඔතන. මොකද නින්ද ගියානේ. ඉතින් ඔන්න දැන් අපි ගෙදර අපිට මාරම මහන්සි. හායි ගුඩ් මෝර්නින්. අපි බාන අපිට නින්ද ගියා. ඉතින් නැගිටිද්දි දැන් රෑ වුණා. ඉතින් පොඩ අපි කියව කියව ඉඳලා ඉතින් ආයෙ නිදාගත්තා. කාලා අපි පීසා ඕඩර් කරා. ඉතින් මං එයා වීඩියෝ කරන්න ගියේ නෑ. ඒ ඕඩර් කරලා අපි කාලා අපි ආයෙ නිදාගත්තා. ඉතින් වීඩියෝ එකේ අන්තිමටත් ආවා ඔයාලත්. ඉතින් මේ ව්ලොග් එක බැලුවාට thank you so much. නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. තව vlogs ගොඩක් එන්න තියෙනවා. You need a hug. Can you let go now? You feel better? No. Then it hasn't kicked in yet.